අද ට්‍රැවල් වීඩියෝ ගන්නන්න නෙවෙයි කරන්න ඉන්නේ. අද මේ කරන්න ඉන්නේ මේ ප්ලග් ටොප් එක කැරිච්චාම ගලව ගන්න විදිහ මේක මේකේ ඇතුලේ හිර වෙලා තියෙනවා. මේ වගේ එකක් හරි නැත්නම් පැන්සලක් හරි පෑනක් හරි මේක හිර වෙච්චාම ඒක ගලවලා අයින් කරගන්න හැටි තමයි අද කියලා දෙන්න යන්නේ. මුලින්ම කරන්න ඕනේ ගෙදර පවර් ඔෆ් කරලා මේ ඇන දෙක ගලවලා ඉවත් කරගන්න ඕනේ. මේ විදිහට ප්ලග් එකේ හිර වෙච්ච කෑල්ල ගලවලා එළියට ගන්න නම් මේ එන හතර ගලවලා ඉවත් කරන්න වෙනවා. මේක තමයි අර ප්ලග් ටොප් එකේ හිර වෙච්ච කෑල්ල. මේ තියෙන කෑල්ල හිර වුණේ මේ කෑල්ල තමයි. හිර වෙච්ච කෑල්ල අයින් කරලා මේ ප්ලග් බේස් එක පොඩ්ඩක් සුද්ධ කරලා ඉවරලා මේ හයි තිබ්බ විදිහට අපි හයි කරගමු. හරි දැන් ප්ලග් බේස් එක සුද්ධ කරලා හිර වෙච්ච කෑල්ල කරගෙන ඉවරයි. දැන් යන්න අපි මේක හයි කරගන්න. ගොඩක් ප්ලග් බේස් ස්විච් හිර වෙන්නේ එක හේතුවක් තමයි මේ වගේ ස්විච් ප්ලග් බේස් ඇතුළට මේ වැලි එන එක. මේ වැලි එහෙම වෙලා තිබ්බ පොඩ්ඩක් සුද්ධ කරලා හයි කරන් ගලවපු වෙලාවකට ප්ලග් බේස් එක හයි කරන්න මේ විදිහට මේ ගහලක් තියෙනවා. මේක තමයි මේකට තමයි ඇත් එක එන්න ඕනේ. මේකට තමයි ලයිව් එක කියන්නේ පේස් ෆයර් එක. මේකට තමයි නිව්ට්‍රල් එක එන්න ඕනේ. හරි දැන් අපේ වැඩ ඉවරයි. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, ලයික් කරන්න, අපේ channel එක subscribe කරන්න.